ආයිබෝන් යාළුවනේ. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Twitter කියන්නේ මොකක්ද කියලා. Twitter කියන්නේ සරලවම කිව්වොත් මයික්‍රෝ බ්ලොගින් කරන්න පුළුවන් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක්. imperialtech Twitter කියන්නේ මොකක්ද කියලා. Twitter කියන්නේ සරලවම කිව්වොත් මයික්‍රෝ බ්ලොගින් කරන්න පුළුවන් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක්. Facebook එක, Instagram එක වගේම මේකෙදිත් ideas, thought අන්න ඈත් එක share කරගන්න පුළුවන්. හැබැයි මෙතන විශේෂ දේ තමයි Twitter වල විශේෂ වුණු tweets කියන දේ පාවිච්චි කරන විදිය. tweets කියන්නේ වචන 200ක් දක්වා ලියන්න පුළුවන් short and sweet insight article වගේ එකක්. Twitter පටන් ගත්තේ 2006. අද වෙනකොට Twitter කියන්නේ ඉතාමත් ප්‍රසිද්ධ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක්. සාමාන්‍යයෙන් දවසකට මිලියන 100කටත් වඩා විතර ඇක්ටිව් යූසර්ස්ලා ඉන්නවා. ඒ වගේම මිලියන 500කටත් වඩා tweets Twitter එකේ share වෙනවා. ඇයි Twitter මෙච්චර popular? Twitter ගොඩාක් ප්‍රසිද්ධ වෙන්න හේතු ගණනාවක් තියෙනවා. කිව්වොත් හොඳ නිවුස් සෝස් එකක් කිව්වොත් නරකමත් නැහැ. මොකද ඕනෑම කෙනෙකුටම ඉතා ඉක්මනින් ලෝකේ වෙන බ්‍රේකින් නිවුස් වල තොරතුරු ලබා ගන්න පුළුවන් මෙහි. Twitter කියන්නේ ඉතාමත් පහසුවෙන් ඔඩියන්ස් එකක් බිල්ඩ් කරන්න හරි ඔඩියන්ස් එකක් හොයා ගන්න හරි පුළුවන් තැනක්. මොකද Twitter වල තියෙන tweet retweets කරන්න පුළුවන් ෆීචර් එකක් ඔයාගේ මැසෙන්ජර් එකේ විශාල පිරිසකට හොයා ගන්න පුළුවන් හැකියාවක් මෙහි තියෙනවා. Twitter කියන්නේ ප්‍රොෆෙෂනල් ප්ලැට්ෆෝම් එකක්. මොකද ඔයාලා දැකලා ඇති ලංකාවේ වගේම යුරෝප් කන්ට්‍රි වල ඉන්න ජනාධිපතිවරු වගේම ඉතා ප්‍රසිද්ධ නළු නිළියන් ඒ වගේම සමාජයේ කැපිපෙනෙන චරිත ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ Twitter. ඉතින් ඒ නිසා මේ ප්ලැට්ෆෝම් එක ගොඩක් හයි ක්වොලිටි තැනක් කියලා මතකයක් හැමෝම ගාව තියෙනවා. ගොඩක් වෙලාවට FB, IG ප්‍රොෆයිල් හැමෝටම තිබුණා. Twitter account එකක් තියෙන අය ගොඩක් Twitter වල තියෙන compact, simply user friendly and scan friendly interface එක නිසා මේක ගොඩාක් වැදගත්. Facebook වල බහුලව තමන්ගේ පෞද්ගලික ජීවිතය ගැන කියන්න, පෙන්වන්නත් බහුලව පාවිච්චි කරන්නේ. Twitter වල සාමාන්‍යයෙන් share කරන්නේ තමන්ගේ අත්දැකීම්, idea, suggestion වගේ දේවල්. business promoting කරන අයට ගොඩාක් marketing tool එකක් විදිහට Twitter use වෙනවා. Facebook ad වගේම Twitter වලත් ad දාන්න පුළුවන් පහසුකම තියෙනවා. මොකද්ද මේ hashtag කියන්නේ? අනිත් හැම platform එකක් වගේම hashtag පාවිච්චි කරන්න Tamanට ඕන දේවල් ඉක්මනින් හොයාගන්න. ඔයත් දැකලා ඇති සමහර post content වල උඩින් දාලා hashtag එක දාලා තියෙනවා. ඒවෙන් වෙන්නේ ඔයාට හොයාගන්න ඕන දේ ටයිප් කරපු ගමන් අදාළ දේ ඉක්මනට ඇල්ගොරිතම් එකක් කරා ඔයාලට හොයලා දෙන්න. ඒ වගේම මොකක් හරි වයිරල් යන කන්ටෙන්ට් එකක් එක තැනකට ගේන්න හැෂ්ටැග් එක උදව් වෙනවා. ඒ වගේම Twitter වල හැෂ්ටැග් කියන දේ හැමතැනම කෙනාම පාවිච්චි කරන්න පෙළඹිලා ඉන්න පුළුවන්. මේ වගේ ගොඩක් වාසිවල පිරුණු Twitter ඔයා try කරලා බලන්න. මම අද ඔබට කියා දුන්නු දේ ඔයාට වැදගත් කියලා හිතෙනවා නම් ලයික් කර ඒ වගේම මතක ඇතුව ඔයාගේ වටිනා කමෙන්ට් එකද මෙම වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා Imperial Tech YouTube channel එක සමග එක් වී නැත්නම් පහත subscribe button එක press කරලා ඒ ළඟ තියෙන පුංචි සීනුව press කරන්න. imperialtech